මේ වීඩියෝ එක බලන ඔයාට අද දැනගන්න පුළුවන් කොහොමද 2025 අලුත් වුණ අප්ඩේට් එක්ක ඩාරාස් එකෙන් කෑෂ් ඔන් ඩෙලිවරි ඕඩර් එක ගෙදරටම ගෙන්න ගන්න කියලා. අද අපි කතා කරනවා ඩාරාස් එකේ තියෙන සේල් ගැන කොහොමද හරියටම කෑෂ් ඔන් ඩෙලිවරි එකක් ඕඩර් කරන්න කියලා. මුලින්ම අපි ඩාරාස් ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරලා ඇකවුන්ට් එකක් හදාගමු. මුලින්ම අපිට මේකට ඕන වෙනවා ඩාරාස් ඇප්ලිකේෂන් එක. අපි මුලින්ම Play Store එකට ගිහිල්ලා ඩාරාස් ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගමු. අපිට Play Store එකට මෙහෙම ගියාට පස්සේ උඩ තියෙන සර්ච් බාර් එකේ සර්ච් කරගන්න පුළුවන් ඩාරාස් කියලා, DARAZ. ඒක සර්ච් කරගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙතන දෙවෙනියට තියෙනවා ඩාරාස් ඔන්ලයින් ෂොපින් ඇප් කියලා. අපි ඒක ඉන්ස්ටෝල් කරගමු. හරි, ඒ ඇප් එක අපි ඉන්ස්ටෝල් වුණා. අපි ඕපන් කරගත්තට පස්සේ බලමු කොහොමද මේකේ ඉන්ටර්ෆේස් එක තියෙන්නේ කියලා. හරි, අපිට පර්මිෂන් වගයක් ඉල්ලනවා. මෙතන ඉල්ලනවා අපිට ඩාරාස් එකේ සේල් ගැන එහෙම නොටිෆිකේෂන් පර්මිෂන් එකක්. ඒකට allow දෙන්නත් පුළුවන්, don't allow දෙන්නත් පුළුවන්. මම මෙතන don't allow දෙන්නම්. අපිට මුලින්ම ඉන්ටර්ෆේස් එක බලා ගන්න පුළුවන් මේ වගේ ඩෑෂ්බෝඩ් එක. ඩාරාස් එකේ සේල් ගැන අප්ඩේට් තියෙනවා, වවුචර් ඩිස්කවුන්ට් ගැන තියෙනවා. මේකේ ගොඩක් දේවල් තියෙනවා. අපි ඉස්සරහා වීඩියෝ වලදී කතා කරමු මොනවද මේ වවුචර් සේල් ගැන එහෙම කතා කරමු. අද මම ඔයාලට කියා දෙන්නේ ඇකවුන්ට් එක හදාගන්න විදියයි හරියටම කෑෂ් ඔන් ඩෙලිවරි එකක් ඕඩර් කරන විදිය. අපිට පහළින්ම බලා ගන්න පුළුවන් දකුණු පැත්තේ යටම තියෙනවා ඇකවුන්ට් කියලා. හරි, අපි ඇකවුන්ට් ක්ලික් කරමු මුලින්. ඇකවුන්ට් ක්ලික් කරාට පස්සේ බලා ගන්න පුළුවන් අපිට හෙලෝ welcome ඩාරාස් කියලා තියෙනවා. එතන යටින් තියෙනවා login sign up. Login කියන එකෙන් වෙන්නේ අපිට කලින් ඩාරාස් එකේ ඇකවුන්ට් එක රෙජිස්ටර් කරලා තියෙන ඒකේ මේල් පාස්වර්ඩ් ගහලා හරි මේල් එකෙන් හරි අපිට එතනින් ලොග් වෙන්න පුළුවන්. මෙතන තියෙනවා sign up කියලා. දැන් අපි අලුතෙන්ම ඇකවුන්ට් එක රෙජිස්ටර් කරගන්න යන්නේ. අපිට මුලින්ම කරන්න තියෙන්නේ sign up button එක ක්ලික් කරන්න. මම මේ කියන පිළිවෙලටම මේ ස්ටෙප් ටික කරන්න ඔයාලට අනිවාර්යෙන් ඔයාලට මේ ඇකවුන්ට් එක හදලා කෑෂ් ඔන් ඩෙලිවරි ඔයාලට දාගන්න පුළුවන්. අපි මුලින්ම sign up කියන බටන් එක ක්ලික් කරමු. sign up button එක ක්ලික් කරගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. මෙතන අපිට ක්‍රම තුනකට අපේ ඩාරාස් ඇකවුන්ට් එක රෙජිස්ටර් කරන්න පුළුවන්. පළවෙනි එක අපි පාවිච්චි කරන මොබයිල් නම්බර් එකක් යූස් කරලා අපිට පුළුවන් ඩාරාස් ඇකවුන්ට් එක රෙජිස්ටර් කරන්න. දෙවෙනි එක අපිට පුළුවන් අපි පාවිච්චි කරන Facebook account එක මාර්ගයෙන් අපිට ඇකවුන්ට් එක රෙජිස්ටර් කරන්න. තුන්වෙනි එක අපි පාවිච්චි කරන Gmail එකක් පාවිච්චි කරලා අපිට පුළුවන් ඩාරාස් ඇකවුන්ට් එක සාර්ථකව රෙජිස්ටර් කරන්න. මේ ක්‍රම තුනෙන් මම කියන්නම් අද කොහොමද Gmail එකක් පාවිච්චි කරලා ඩාරාස් ඇකවුන්ට් එක හරියටම රෙජිස්ටර් කරන්න කියලා. අපි මුලින්ම Gmail icon එක ක්ලික් කරගමු. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් Facebook එකේ එහා පැත්තේ තියෙනවා G අකුර. ඒ අපි G අකුර ක්ලික් කරගමු. ඊට පස්සේ අපිට මෙහෙම policies agreement කියලා මැසේජ් එකක් පොප් වෙනවා. මේකට ඇග්‍රි දෙන්න. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපේ ෆෝන් එකේ තියෙන Gmails ඔක්කොම. ඔයාලගේ ෆෝන් එකේ Gmail එකක් නම් තියෙන්නේ මෙතන එකක් පෙන්නාවි. මගේ ෆෝන් එකේ Gmail ගොඩක් තියෙන නිසා මෙතන Gmail ඔක්කොම පෙන්නනවා. එතනින් ඔයාට කැමති Gmail එක සිලෙක්ට් කරන්න විතරයි තියෙන්නේ. එතකොට ඔයාව සාර්ථකව ඇකවුන්ට් එක රෙජිස්ටර් වෙනවා. මම මෙතන පෙන්නන්නම් දැන් කොහොමද මම එක Gmail එකක් පාවිච්චි කරලා ඇකවුන්ට් එක රෙජිස්ටර් කරන්න කියලා. මම දැන් මෙතන මගේ කැමති Gmail එක සිලෙක්ට් කරගන්නවා. හරි, රෙජිස්ට්‍රේෂන් සක්සස්ෆුල් කියලා මැසේජ් එකක් පොප් වුණා. අපේ Gmail එකේ නම තියෙනවා ඩාරාස් ලින්ක් ෂොප් කියලා. මම ඩාරාස් ලින්ක් ෂොප් කියන්නේ මොකද්ද කියලා වීඩියෝ එකේ ඉස්සරහට කතා කරන්න. හරි, දැන් අපි සාර්ථකව අපේ ඇකවුන්ට් එක රෙජිස්ටර් කරගෙන තියෙන ඩාරාස් එකේ. අපි දැන් බලමු කොහොමද මේකේ ඉස්සරහට සෙටින් හදාගන්න කියලා. ඔයාලට පුළුවන් මේ ඊතලෙන් බලන්න ඩාරාස් එකේ සෙටින් අයිකන් එක. අපි මේ සෙටින් අයිකන් එක ක්ලික් කරාට පස්සේ අපිට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. එතන තියෙනවා තුන්වෙනියට ඇඩ්‍රස් බුක් කියලා. හරි, අපි දැන් මුලින් ඇඩ්‍රස් බුක් කියන එක සිලෙක්ට් කරලා අපේ ඕඩර් එකට අවශ්‍ය අපේ ඩෙලිවරි ඉන්ෆර්මේෂන් ටික ෆිල් කරගමු. මෙතන ඇඩ් ඇඩ්‍රස් කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ මුලින් අපිට බලා ගන්න පුළුවන් මෙතන අපේ ෆුල් නේම් එක දාන්න ඕන. මම මෙතන දානවා උෂාන් සෙනිත් කියලා. ඊට පස්සේ පහළ අපිට වැඩ කරන ෆෝන් නම්බර් එකක් අනිවාර්යෙන් දාන්න. මොකද ඩාරාස් එකේ ඔයාලට ගොඩක් අයිලාට අයිටම් ඩෙලිවරි කරන්න ඇඩ්‍රස් එක බලලා නෙමෙයි ෆෝන් නම්බර් එකට කෝල් එකක් දීලා තමයි. ඒක නිසා අනිවාර්යෙන් වැඩ කරන ෆෝන් නම්බර් එකක් දාන්න මෙතෙන්ට. මම මෙතන මගේ වැඩ කරන ෆෝන් නම්බර් එකක් දානවා. හරි. අපිට මෙතන තුන්වෙනි කොට්ටෙන් බලා ගන්න පුළුවන් අපේ ඕඩර් එක ඩෙලිවරි වෙන්න ඕන පළාත, ඩිස්ට්‍රික් එක, ළඟම සිටි එක. ඒ තුන ෆිල් කරන්න. දැන් මම ඉන්නේ දකුණු පළාතේ නිසා මෙතනින් මම සවුතර්න් කියන එක සිලෙක්ට් කරා. ඊට පස්සේ දෙවෙනියට තියෙනවා අපේ ඉන්න දිස්ත්‍රික්කය සිලෙක්ට් කරන්න. දැන් මම ඉන්නේ මාතර දිස්ත්‍රික්කේ නිසා මම මාතර කියලා සිලෙක්ට් කරනවා. තුන්වෙනි එකෙන් සිලෙක්ට් කරන්න තියෙන්නේ අපිට ළඟම නගරය. දැන් මම ඉන්නේ වැලිගම නිසා මම W අකුර හොයාගෙන පල්ලෙහාට ගිහිල්ලා මෙතන තියෙන වැලිගම කියන එක සිලෙක්ට් කරනවා. ඊට පස්සේ අපිට මෙතන ඇඩ්‍රස් එක ටයිප් කරන්න පුළුවන්. ඔයාලා ගෙදර ඇඩ්‍රස් එක මෙතන ටයිප් කරන්න. මම මෙතන අපේ ගෙදර ඇඩ්‍රස් එක ටයිප් කරනවා. හරි. ඊට පස්සේ මෙතන අන්තිමට තියෙන ලෑන්ඩ්මාර්ක් කියන එකට නම් ඔයාට අවශ්‍ය නම් විතරක් ඔයාට තව ෆෝන් නම්බර් එකක් ඇඩ් කරන්න. නැත්තම් ඔයාලා ගෙදර තියෙන තැන පොඩි නෝට් එකක් දාන්න තියෙන. ඒක අවශ්‍යම නෑ. ඒක නැතත් ඔයාට මේක සේව් කරන්න පුළුවන්. හරි, අපි දැන් අපේ ඩීටේල්ස් ටික සේව් කරගන්න පහළ තියෙන සේව් බටන් එක ක්ලික් කරලා අපේ ඩීටේල්ස් ටික සේව් කරගමු. හරි, අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට අපේ ඩීටේල්ස් ටික අපේ ඇප් එකට සේව් වෙලා තියෙනවා. දැන් මෙතන වම් පැත්තේ උඩ තියෙන ඊතලේ ක්ලික් කරලා බැක් වෙන්න. හරි, අපි දැන් පළවෙනි ස්ටෙප් එක කම්ප්ලීට් කරලා තියෙන්නේ. අපි මුලින් සාර්ථක ඇකවුන්ට් එක රෙජිස්ටර් කරා. ඇකවුන්ට් එකේ අපේ ඇඩ්‍රස් ඩීටේල්ස් ටික ෆිල් කරගත්තා. දැන් අපිට තියෙන්නේ කොහොමද මේ ඇකවුන්ට් එකෙන් කෑෂ් ඔන් ඩෙලිවරි ඕඩර් එක හරියට ඕඩර් කරන්න කියලා දැනගන්න විතරයි. දැන් අපි කතා කරමු කොහොමද කෑෂ් ඔන් ඩෙලිවරි ඕඩර් එක හරියටම මේ ඇකවුන්ට් එකෙන් ඕඩර් කරන්න කියලා. මුලින්ම මම යනවා අපේ ඩාරස් ලින්ක් කඩේ WhatsApp channel එක පැත්තට. මොකද ඒකේ ගොඩක් අඩුවට තියෙන අයිටම් හැමතිස්සෙම අප්ඩේට් වෙනවා. අපි දැන් යමු අපේ channel එක පැත්තට. හරි, ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ දැනට ඉන්නවා 26926ක් ෆලෝස්ලා. ඔයාලටත් පුළුවන් මේ channel එකට join වෙලා නැත්තම් පහළ තියෙන description එකේ link එකෙන් මේ channel එකට join වෙන්න. මේ channel එකේ ඔයාලට ගොඩක් බලා ගන්න පුළුවන් මේ අයිටම් වල දාලා තියෙනවා උඩින් 2+ free delivery. ඒ කියන්නේ මේ වගේ අයිටම් දෙකක් ගත්තොත් ඔයාට පුළුවන් 10%ක ඩිස්කවුන්ට් එකකුත් ගන්න, ෆ්‍රී ඩෙලිවරිත් ගන්න. නැත්තම් ඩාරස් එකේ තියෙන ගොඩක් අයිටම් වලට ඩෙලිවරි චාර්ජ් එකක් ඇඩ් වෙනවා. හරි, ඔයාට බලා ගන්න පුළුවන් මම මේ වගේ දෙකක් බලන්නම්. මෙතන වොලට් එකක් තියෙනවා 2+ free delivery කියලා දාලා, මෙතන වොලට් එකක් තියෙනවා 2+ free delivery කියලා දාලා. අපි දැන් මේ අයිටම් දෙකම ඕඩර් කරොත් අපිට ෆ්‍රී ඩෙලිවරි ගන්නත් පුළුවන්, 10%ක ඩිස්කවුන්ට් එකක් ගන්නත් පුළුවන්. 10%ක ඩිස්කවුන්ට් ආවට පස්සේ අපිට මෙන්න මේ අයිටම් එකෙන් රුපියල් 80කුත් උඩ අයිටම් එකෙන් රුපියල් 46කුත් අඩු කරගන්න පුළුවන්. අපි දැන් මේ අයිටම් දෙකම ඕඩර් කරොත් විතරයි එහෙම ඩිස්කවුන්ට් එකකුයි ෆ්‍රී ඩෙලිවරි හම්බෙන්නේ. එක එක අයිටම් ඕඩර් කරනවා නම් රුපියල් 400 වගේ ඩෙලිවරි චාර්ජ් එකක් ඇඩ් වෙනවා. අපි දැන් මුලින්ම මේ ලින්ක් එක ක්ලික් කරලා අපි මේක අපේ ඇප් එකට ඇඩ් කරගමු. මුලින්ම මේ ලින්ක් එක ක්ලික් කරන්න. ඊට පස්සේ අපිට ඩාරස් ඇප් එකට ඔටෝම රීඩිරෙක්ට් වෙනවා. ඊට පස්සේ තියෙන්නේ මෙතන පහළ තියෙන්නේ add to cart කියලා. අන්නේ add to cart button එක ක්ලික් කරන්න. ඊට පස්සේ අපිට මෙතනින් අයිටම් එකේ කලර් සිලෙක්ට් කරන්න පුළුවන්. කලර් වල ප්‍රයිස් එහා මෙහා වෙන්න පුළුවන්. දැන් අපි මෙතනින් කොෆි කලර් එක සිලෙක්ට් කරලා මෙතන add to cart කියන එක ක්ලික් කරමු. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන උඩ දකුණු පැත්ත උඩ තියෙන්නේ නිකන් කාට් එකක අයිකන් එක. අන්න එතන ක්ලික් කරාට පස්සේ බලා ගන්න පුළුවන් එතෙන්ට ඇඩ් වෙලා තියෙන්නේ. ඊට පස්සේ මං ආයේ බැක් වෙලා යනවා WhatsApp channel එක පැත්තට. ඊට පස්සේ අර උඩ අපි රුපියල් 400 ගානට තියෙන එකෙත් ප්‍රොඩක්ට් ලින්ක් එක ක්ලික් කරනවා. ඊට පස්සේ ඒක රීඩිරෙක්ට් වෙලා අපේ ඇප් එකට වැටෙනවා. ඊට පස්සේ ඒකේ උඩ ෆොටෝ එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේකත් add to cart කියන එක ක්ලික් කරලා අපි කාට් එකට ඇඩ් කරගන්නවා. එතනත් කලර්ස් තියෙනවා. දැන් මම මෙතනත් කොෆි කලර් එක සිලෙක්ට් කරලා add to cart කියන එක ක්ලික් කරනවා. හරි. දැන් අපිට බලා ගන්න පුළුවන් කාට් එකට අපි අයිටම් දෙකම ඇඩ් වුණා. උඩ දකුණු අත පැත්තේ බලා ගන්න පුළුවන් උඩ අයිකන් එකේ දෙකක් කියලා තියෙනවා. අපි කාට් කෙනෙක් ගිහිල්ලා බලමු කොහොමද අපේ ප්‍රොඩක්ට් දෙක කාට් එකට ඇඩ් වෙලා තියෙන්නේ කියලා. හරි, අපි දැන් චැනල් එකේ 2+ free delivery කියලා දාලා තියෙන අයිටම් දෙකක් අපි අපේ ඩාරස් ඇප් එකේ කාට් එකට ඇඩ් කරගත්තා. අපිට දැන් බලා ගන්න පුළුවන් මෙතන උඩින් තියෙනවා congratulations, enjoy free shipping and 10%ක off එකක් ලැබෙනවා කියලා. ඒ කියන්නේ 10%ක ඩිස්කවුන්ට් එකක් අපිට ලැබෙනවා. දැන් අපිට බලා ගන්න පුළුවන් මෙතන පහළ තියෙනවා චෙක් අවුට් කියන බටන් එක. ඒ චෙක් අවුට් කියන බටන් එක ක්ලික් කරමු දැන් අපි. හරි, චෙක් අවුට් කියන බටන් එක ක්ලික් කරාට පස්සේ අපිට මෙතනින් පෙන්නනවා අපේ ඩෙලිවරි වෙන ඩේට් එක. මෙතන තියෙනවා get by කියලා දාලා අප්‍රේල් 12ත් 19ත් අතර තමයි අපේ ඕඩර් එක ඩෙලිවරි වෙන්නේ කියලා. මෙතන ඉස්සරහින් තියෙනවා අපේ ඩෙලිවරි චාර්ජ් එක බිංදුවයි කියලා. ඒ කියන්නේ අපිට ඩෙලිවරි වෙන්නේ සම්පූර්ණයෙන් නොමිලේ.. අපිට මෙතන බලා ගන්න පුළුවන් උඩ අපේ ඩීටේල්ස් ටික තියෙනවා. අපි කලින් අපි ඇඩ්‍රස් බුක් එකට ඇඩ් කරගත්ත අපේ විස්තර ටික. අන්න ඒ ටික තමයි මෙතන උඩින් පෙන්වන්නේ. මෙතන පහළ තියෙනවා අපිට අයිටම් දෙක. ඊට පස්සේ මෙතන පහළ අපිට බලා ගන්න පුළුවන් අපිට ආපු ඩිස්කවුන්ට් ටික. මෙතන අපිට එක රුපියල් 127ක ඩිස්කවුන්ට් එක ලැබිලා තියෙනවා. අපේ 10%ක ඩිස්කවුන්ට් ලැබුණ නිසා අයිටම් දෙකේම. ඊට පස්සේ රුපියල් 310ක ඔෆ් එකක් කියලා තියෙනවා අපිට ඩෙලිවරි ෆ්‍රී ලැබුණ හින්දා. එතකොට මෙතන අයිටම් දෙකම වෙන්නේ රුපියල් 1144ක් විතර. හරි, දැන් අපි මෙතන ප්ලේස් ඕඩර් කියන එක ක්ලික් කරගමු. ප්ලේස් ඕඩර් කියන එක ක්ලික් කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපිට මෙතන පේමන්ට් ඔප්ෂන් ටික තියෙනවා. මෙතන තියෙනවා පළවෙනිට ඩාරස් පොයින්ට් කියලා. අපි ඩෙබිට් හෝ ක්‍රෙඩිට් කාඩ් එකකින් පේමන්ට් කරනවා නම් අපිට මෙන්න මේ ඔප්ෂන් එක සිලෙක්ට් කරලා අපිට මෙතන කාඩ් ඩීටේල්ස් දීලා පේමන්ට් එක කරන්න පුළුවන්. මෙතන පහළ තියෙනවා කෑෂ් ඔන් ඩෙලිවරි කියලා. ඒ කෑෂ් ඔන් ඩෙලිවරි යටතේ අපි ඕඩර් එක දැම්මොත් අපිට ඕඩර් එකට ගෙවන්න තියෙන්නේ අපිට ඕඩර් එක ගෙදරට ආවට පස්සේ. ඒ කියන්නේ අපිට ඕඩර් එක අතටම ලැබුණට පස්සේ තමයි සල්ලි ගෙවන්න තියෙන්නේ. ඊට කලින් රුපියලක්වත් ගෙවන්න ඕනේ නෑ. අපි දැන් ඔයාලට කියා දෙන්න හදන්නේ කෑෂ් ඔන් ඩෙලිවරි යටතේ ඕඩර් එකක් දාගන්න විදියනේ. අපි දැන් බලමු කෑෂ් ඔන් ඩෙලිවරි යටතේ ඕඩර් එකක් දාන්නේ කොහොමද කියලා. මම දැන් සිලෙක්ට් කරනවා කෑෂ් ඔන් ඩෙලිවරි කියන එක. ඒක ක්ලික් කරාට පස්සේ අපිට බලන්න ගන්න පුළුවන් මේ වගේ නෝට් එකක් එක්ක පහළින් තියෙනවා රුපියල් 30ක් ඇඩ් වෙනවා කියලා කෑෂ් ඔන් ඩෙලිවරි දානවනම්. කෑෂ් ඔන් ඩෙලිවරි දානවා නම් අපිට රුපියල් 30ක් ගෙවන්න වෙනවා. කාඩ් පේමන්ට් කරනවා නම් ඒ රුපියල් 30 ගෙවන්න වැඩක් නෑ. රුපියල් 30ක් ගෙව්වත් කමක් නෑ, අපිට ගොඩක් දුරට අපිට සේව්, අපිට ඕඩර් එක ලැබුණට පස්සේ සල්ලි ගෙවන එක. ඒක නිසා මං මෙතන කන්ෆර්ම් ඕඩර් කියන එක ක්ලික් කරනවා. හරි, අපිට බලා ගන්න පුළුවන් මේ වගේ ඉන්ටර්ෆේස් එකකට වැටෙනවා. අපි කන්ෆර්ම් ඕඩර් සිලෙක්ට් කරාට පස්සේ ඊට පස්සේ මෙතන තියෙනවා view order කියලා. view order select කරාට පස්සේ අපිට බැක් වුණාට පස්සේ බලා ගන්න පුළුවන් අපේ ඕඩර් එක සාර්ථකව වැටිලා තියෙනවා. අපිට උඩින් සෙලර් පැක් කියලා වැටිලා තියෙනවා. යටින් අපේ ඇඩ්‍රස් ඩීටේල්ස් ටික වැටිලා තියෙනවා. පහළින් අපේ ඕඩර් දෙක වැටිලා තියෙනවා. අපිට වැටිලා තියෙනවා ටෝටල් එක කියලා රුපියල් 1174යි. අපිට ඕඩර් එක ලැබුණාට පස්සේ ගෙවන්න තියෙන සම්පූර්ණ මුදල වෙන්නේ රුපියල් 1174ක් විතරයි. අපිට ඊට අමතර දෙයක් දැනගන්න ඕන නම් ඕඩර් එක මෙතන view order summary කියන එක සිලෙක්ට් කරලා අපිට වැඩිදුර විස්තර ඕඩර් එකේ දැනගන්න පුළුවන්. අපිට මෙතන පල්ලෙහා බලා ගන්න පුළුවන් අපි ඕඩර් කරපු දිනේ ඕඩර් කරපු වෙලාව. මෙතන තියෙනවා අපි ඕඩර් එක දාලා තියෙන්නේ අප්‍රේල් 2 වෙනිදා උදේ 9:37ට. ඒව බලා ගන්න පුළුවන් අපි ඕඩර් එක දාලා තියෙන්නේ මොන පේමන්ට් මෙතඩ් එකේද කියලාත් පහළ පෙන්නනවා, කෑෂ් ඔන් ඩෙලිවරි. ඒ වගේ විස්තර ගොඩක් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්. හරි, අපි ඇකවුන්ට් වලට ආවට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපි දාපු ඕඩර් එක මෙතන 2 ship වල පෙන්නනවා. ඔයාලට බලා ගන්න පුළුවන් ඒ ක්ලික් කරාම මේ වගේ අපේ ඕඩර් එක තියෙනවා. ඊට පස්සේ අපි මෙතන තියෙන අයිකන් ගැන මම පොඩි අයිඩියා එකක් දෙන්නම් ඔයාලට. මෙතන 2 pay වල තියෙන්නේ අපි ඕඩර් එකක් දාන්න ගිහිල්ලා එතනින් බැක් වුණොත් අපි මෙතන 2 pay වලට තමයි වැටෙන්නේ. මෙතන 2 ship වල තියෙන්නේ අපි ඕඩර් එකක් දැම්මට පස්සේ අපේ අයිටම් එක එවන සෙලර් එහෙන් එවනකන් අපිට මෙතන 2 ship වල තමයි පෙන්වන්නේ. මෙතන 2 receive වල වැටෙන්නේ අපි අයිටම් එකක් ඕඩර් කරලා අපිට අයිටම් එක එහෙන් සෙලර් එවලා අපිට ඕඩර් එක ලැබෙනකන් 2 receive වල තමයි තියෙන්නේ. 2 review වලට වැටෙන්නේ අපිට අයිටම් එක ඕඩර් එක අපිට අතට ලැබුණට පස්සේ 2 review වලට වැටෙනවා. ඊට පස්සේ අපිට අයිටම් එක ගැන විස්තරයක් ඩාරාස් එකේ සඳහන් කරන්න පුළුවන්. ඒ කියන්නේ අයිටම් එක යටින් ඔයාලා දැකලා තියෙනවනේ කට්ටිය සඳහන් කරලා තියෙනවා මේ අයිටම් එක හොඳද නරකද ඒ විස්තර ටික. අන්න ඒක කරන්නේ මෙතන 2 review කියන තැන තමයි. ඊට පස්සේ අපිට අයිටම් එකක් ලැබුණට පස්සේ මොකක් හරි ප්‍රශ්නයක් වුණොත් දවස් 14ක් ඇතුළත රිටර්න් කරන්න පුළුවන්. ඒක තමයි මෙතන රිටර්න්ස් ඇන්ඩ් කැන්සලේෂන් වල පෙන්වන්නේ. අදට මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එකෙන් ගොඩක් දේවල් ගන්න තියෙනවා. අයිටම් එක කොහොමද කෑෂ් ඔන් ඩෙලිවරි ඕඩර් කරන්නේ, ඇකවුන්ට් එක රෙජිස්ටර් කරගන්නේ කොහොමද, ඒ ගැන ගොඩක් කතා කරා. ඉස්සරහටත් ඩාරස් සම්බන්ධ ගොඩක් දේවල් මේ චැනල් එකෙන් කතා කරනවා. ඒ වගේම ඩාරස් ලින්ක් අඩේ WhatsApp channel එක පැත්තට ජොයින් වෙන්න. ඔයාලට මීට වඩා ලොකු ගොඩක් දේවල් ඒ චැනල් එකෙන් ගන්න පුළුවන්. මං චැනල් එක ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඒකෙන් අනිවාර්යෙන් ඔයාලා චැනල් එකට ජොයින් වෙලා ගොඩක් ඔෆර්ස් ගන්න පුළුවන් ඩාරස් එකෙන්. අදට මම මේ වීඩියෝ එකෙන් ගිහින් එන්නම්. තවත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් සෙට් වෙනකන් හැමෝටම ජය වේවා..